අම්මා නැතිල හිටියා. දැන් චුට්ටක් ලොකු වෙලා. ඔය ලොකු වෙලා. ලොකු වෙලා තමයි ලිඳේ දුවේ. ලිඳ උඩ. ඔව්. ඒකයි අපි කෑ ගැහුවේ. ඔව්. මෙයාට. ලස්සන වෙලා නේ. බෝල වෙලා. දැන් බේත් ඉදන් ඉන්න ඕන. මගේ අත කන්නේ කිචි. ඔහෙ උඩ අතින් තඩි ගහන්න එපා, පස්සේ පණ නැති වෙයි. ගැහුවා මං ඒක. කෝටුවකින් ගහන්න. ඇත්තද? ඈ එපා අත ගන්න. ගහන්න එපා. ඔව් පුතේ. ගහන්න. ඒ වීඩියෝ කරන්න එපා, මගේ ඉඩ ටික යනවා. ඇයි? වීඩියෝ එකක් ගහන්න. ඊළඟට අනිත් ටිකත් එක්ක ඩිලීට් වෙලා යයි. එහෙම කරන්න එපා එක්ක. ඒ. මේගොල්ලෝ දැන් ක්‍රීඩා පිටියේදී උදේ ඉඳන්. ඔව් දැන් මේ කෑමට ගියා. මම ප්‍රමාදයි කෑම දෙන්න. ඇයි ඔයාලා නැද්ද? නෑ උයලා මම මේ අතු ගගා හිටියේ. කැමති ඇති නේද මේ පැද්දෙනකොට? කැමති ඇති කැමති ඇති මේ අනේ මොහල දෙකක් දෙන්න නැත. මේ වීඩියෝ එකේදී පූස් තඩියෙක් වගේ වෙන්න. ලොකු වෙනකොට අපේ ගෙදර. ඈ? ලොකු වෙනකොට අපේ ගෙදර එක්කන් යනවා. පොඩි කාලේ නන්දා. ඌ ලස්සන වෙලා නේද අනේ? ඔව්. ඌ ලස්සනයි කියලා හැමෝම කියනවා. මම මේ වීඩියෝ එක YouTube එකට දාන්නම්. ඈ? දුවේ උඩහ ගෙදර ළමයි එනවා අර පොඩි එකි අර කම්බියෙන් ඩිංගලා ආවා කියහන්කෝ. පූසා ඉන්නේ. පූසා ඉල්ලන්න රතුලේ අරන් ගෙනත් තිබ්බා. මේ රතුලේ කරලා ගන්නවා. ඒක නෑ ඒක අල්ලගන්න. උට කින්තුල්ල එහෙම නෑ නේද? නෑ එකෙක්වත් නෑ. නෑ එකෙක්වත් නෑ දුවේ. නේද? ඇඟ පුරා. ආ සුදු. ඌ වැඩි අල්ලන්න කෙනෙකුත් නෑ නේ ඒකයි ඌ මහතයි. ඇත්තද? ඇල්ලුව නම් අතට මේ වෙනවනේ. කාලා බීලා ඉතින් නටලා ගොට ගහලා ඉන්න එක නේ වෙන මොකද්ද? සාදේ කාලා. ආ. ආ. දැන් හරි එහා ගෙදර වත්තට ගිහින් කක්ක දාලා ආවා. ඒක හොඳ වැඩ. ඔය ගෙදර වත්තට. මහා ගෙදර. අයියෝ මාව දැක්කනම් එහෙම. අන්න මී මැස්සේ. මේ ඊ ඈ බං මී මැස්සෙක්. ඕක කැඩෙන්නේ. නෑ මොකද? අර බාප්පයි නංගි මල්ලි තුන් දෙනාම හිටියේ. ආ තුන් දෙනාම. මල්ලි නම් ඉතින් පොඩි එකා නේ. අනේ කිචි මං හූලන් එපා ඈ. ඔයට බේත් ඉදලන්නේ ඌරලා අපිට පිස්සු හැදේ. ඔය ළමයෝ අනේ ඔය නම් හූර ගන්න එපා. හූර ගන්න එපා. බහින. ළඟට මල හත්තිලව් අප්පොච්චි කෑ ගහලා කෑ ගහලා. හෙට අනිද්දා බේත විදිමුද නැන්දේ? ආ. මාස 5කින් නේ විදින්න කිව්වේ. නැහැ. මාස 3න් විදින්න ඕනේ කිව්වා. අර අනිත් බෙහෙත. මාස 6න් බබාලා හම්බ වෙන්න විදිනවා කිව්වා. ඇත්තද? දැන් මුන්ට හම්බ වෙන්න? හොයාගන්නේ කොහොමද? හම්බ වෙන්න නෙමෙයි, හම්බ වෙන්නේ නැති වෙන්න. දැන් මාස 3ක් විතර. මාස 3ක් නැහැ කිව්වා දුවේ මෙයාට තව. නැතිලු? වජිරක්කා කිව්වා. නැතිලු? තුනක් විතර ඇති දැන් මං නම් හිතන විදියට. ගෙන ආපු මාසෙ ඉඳලා මං හිතනවා බෑනේ. එහෙම බෑනේ. පුතේ. එතකොට ලොකු වෙලා ඇස් ඇරිලා ඉපදිලානේ. ඒක. සහතිකය ලියන්න ඕනේ. නෑ බලලෝ එහෙම එනකොට ගෙනහිල්ලා බේත් ඉදිමු, නැත්තම් ඌට මේ මාස ගාන හොයාගන්න බැරි වෙනවා. නෑ. උගේ නැට්ට මං ඌම කා ගන්නවා. ඔය ෆෝන් එක කවර ලස්සනයි. අර බලන්න ගන්න. අම්මෝ යා මිදුවේ තව පැත්තක් තියෙනවා. අයියෝ කන්නේ කොයි වෙලේද එතකොට? කිකි, දැන් කමු. ඔයා මෙහෙට බෙදාගෙන එන්න. බෙදාගෙන එන්නත් අම්මා ඉන්න බෑ. ඔව් මවිලයි දුවේ. මූණ කඹල මේ ඇහැට කනස්සට. නෑ. හ්ම්. අපරාධේ අර පූසා මල්.